සුබ දවසක්. අද අපි කතා කරන්න යන්නේ හાર્ඩ් කෝඩ් වෙබ්සයිට් එකක් සහ ටෙම්ප්ලේට් වෙබ්සයිට් එකක් අතර තියෙන වෙනස ගැන. හાર્ඩ් කෝඩ් වෙබ්සයිට් එකක් කියන්නේ වෙබ් ඩෙවලොපර් කෙනෙක් තමන්ගේම කෝඩ් එකකින් මුල ඉඳලම බිල්ඩ් කරන වෙබ්සයිට් එකකට. අපිට ඒකට HTML, CSS, JavaScript වගේ ලැන්ග්වේජස් යූස් කරගන්න පුළුවන්. ටෙම්ප්ලේට් වෙබ්සයිට් එකක් කියන්නේ කලින්ම වෙන කෙනෙක් විසින් ක්‍රියේට් කරපු ඩිසයින් එකකට. ඒ වගේ ඩිසයින් එකක් ඔයාලට ඉන්ටර්නෙට් එක through පහසුවෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වුණාට ඔයාට ඒ වගේ ටෙම්ප්ලේට් එකකට ඔයාගේ යුනික් අයිඩියා එක ඇඩ් කරගන්න ගියාම ඔයාට තියෙන නිදහස ඉතාමත්ම සීමා සහිතයි. හැබැයි හાર્ඩ් කෝඩ් වෙබ්සයිට් එකක ඔයාගේ හිතේ තියෙන අයිඩියා එක ඔයාට යුනික් ඩිසයින් එකක් විදිහට ක්‍රියේට් කරගන්න තියෙන නිදහස ගොඩක්ම වැඩි. හાર્ඩ් කෝඩ් වෙබ්සයිට් එකක තියෙන තවත් විශේෂම දෙයක් තමයි ටෙම්ප්ලේට් වෙබ්සයිට් එකක වගේ ටෙම්පරරි ෆයිල්ස්, ප්ලගින්ස් වගේ දේවල් හાર્ඩ් කෝඩ් වෙබ්සයිට් එකක නැති නිසා පර්ෆෝමන්ස් අතින් හાર્ඩ් කෝඩ් වෙබ්සයිට් ඉතාමත්ම ඉදිරියෙන්ම තියෙන එක. තවත් විශේෂ කාරණාවක් තමයි හાર્ඩ් කෝඩ් වෙබ්සයිට් එකක් ටෙම්ප්ලේට් වෙබ්සයිට් එකකට සාපේක්ෂව SEO කර ගැනීම ඉතාමත්ම පහසුයි. ඊළඟට අපි කතා කරමු වෙබ්සයිට් එකක විශේෂම දෙයක් වෙන සිකියුරිටි එක ගැන. ටෙම්ප්ලේට් වෙබ්සයිට් එකක් කියන්නේ හැකර්ස්ලාට තියෙන කොමන් සහ පහසුම ටාගට් එකක්. හැබැයි හાર્ඩ් කෝඩ් සයිට් එකක තියෙන්නේ කස්ටම් කෝඩ් එකක් නිසා හැකර්ස්ලාට හැකින් චාන්සස් ඉතාමත්ම අඩුයි. ඒ කියන්නේ ඔයාගේ බිස්නස් එකට විශ්වාසදායීව තෝරා ගැනීම හાર્ඩ් කෝඩ් සයිට් එකක්. ඒ වගේම හાર્ඩ් කෝඩ් සයිට් එකකට පේමන්ට් සිස්ටම් වගේ අලුත් ෆීචර්ස් ඇඩ් කරගන්නත් ඉතාමත්ම පහසුයි. මේ සියලුම දේවල් එක්ක දැන් ඔයාලම තීරණය කරන්න ඔයාලගේ බිස්නස් එකට හරියන්නේ හાર્ඩ් කෝඩ් සයිට් එකක්ද එහෙමත් නැත්නම් ටෙම්ප්ලේට් සයිට් එකක්ද කියන එක. මේ වගේ තවත් වැදගත් තොරතුරු දැනගන්න ඔයාලා අපේ Ever Efficient YouTube channel එක subscribe කරලා තියාගන්න.